මේ තමයි ගොඩක් අය දන්න ඒත් සමහරු නොදන්න වැල් කහඹිලිය කියන වැල් වර්ගය. මේක ගම්වල අපට හමුවන හරි විශේෂ වැල් වර්ගයක්. ඒකට හේතුව තමයි ගස්වල එතිලා අඩි 3-4ක් පමණ දිගට හැදෙන මේවයේ බූව මිනිස් සිරුරට ආසාත්මික වෙනවා. ඒ වගේමයි කැසීම් ඇති කරනවා. කහඹිලිය කියලා කියන්නෙත් ඒ නිසා. ඔන්න බලන්නකෝ මං අතේ පොඩ්ඩක් ගාගෙන පෙන්නන්නම් මොකද වෙන්නේ කියලා. ඉතින් ඒ වගේමයි මේකේ විද්‍යාත්මක නම වෙන්නේ ට්‍රැජියා ඉන්වොලුක්‍රාටා කියන නම. මේක ගෑවුනොත් කසනවා වගේමයි ඇදුම, ක්ෂය රෝගය, ශ්වාස නාලිකා ප්‍රදාහය, කුෂ්ඨ රෝග, වනගෙඩි, හිසේ රුදා, ලේ ගෙඩි, ස්වතන්ත්‍ර ප්‍රදාහය, සන්නිපාත උණ, උපදංශය වගේ රෝග ගණනාවකට ඖෂධයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මං කිව්වා වගේ ඔන්න බලන්න දැන් මට මොකද වුනේ කියලා. ඔන්න දැන් දකින්න පුළුවන් කැසිල්ලත් එක්ක මගේ අත ටික ටික රතු වෙන්න අරගන්නවා. ඒ වගේම සමහර තැන්වල සඳහන් වෙනවා ඔය ආසාත්මිකතා තියෙන අයට මේක මේ මරණීය තත්ත්වයක් දක්වා වර්ධනය වෙන්න පුළුවන් කියන එක. හැබැයි ගම්වල අපි නම් කැලෑවල ඇවිදිද්දි මේකට පොල් තෙල් වගේ දෙයක් තමයි පාවිච්චි කරන්නේ වේදනාව නැති කරගන්න. ඔන්න දැන් අපිට දකින්න පුළුවන් අත පළු දාලා ආසාත්මිකතා ලක්ෂණ මතුවෙලා තියෙනවා. ඉතින් කහඹිලිය කියන්නේ සබහාදහමේ හරි අපූර්ව නිර්මාණයක්.